සුදු හංග ගන්නට එපා, ඔය ඇස් වෛරයක් නැහැ මගේ පපුවේ. සමහරක් මල් ළඟින් පිපුණට ඈතට තමයි සුවඳ හැමුවේ. කෝවලං කන්න කී ඉද්දිත් මාද වී ළඟ ඇඳුම් ලිහුවේ. එදා ඉඳලම කියන විදිහට පිරිමි විතරයිද වැරදි කෙරුවේ? හැමදාම හැම තැනම කියනව දුක දන්නේ ගෑනුන්ගේ හිත්ලු. පිරිමින්ගේ පපු කඳන් අස්සේ උහුල ගන්නට විරිය වැඩිලු. දරා ගන්නට බැරිම තැනදිත් නාය යන්නේ හයිය තැන්ලු. ඉතින් බලාපන් දැකලා නැත්තම් මේ තමයි බං පිරිමි කඳුළු. කිඹුල් කඳුලට පලක් නෑ මායමක් උඹ දන්නවා. ඉවසනවා මං පුදුම විදිහට. ඔව් ඒක උඹ දන්නවා. ඉතින් පලයන් සුදු, රණ්ඩු සරුවල් ඕනි නෑ මං මෙතනින් හැරෙනවා. දැනගනින් සුදු, ගැහැණු විතරක් නෙවෙයි පිරිමිත් අත්හරින්නට දන්නවා. පෙම් කවක් ලියූ නුඹ සිත්.